දශක ගානක් තිස්සේ අපේ රටේ විසිත්ත කාමරේ රජ කළේ කොටස් 100ක් යන මෙගා ටෙලිනාට්‍ය. අපි හැමෝම දන්න කතාවක් ඒක. ඒත් දැන් අලුත් පරම්පරාවක් ටීවී එකෙන් අයින් වෙලා තමන්ගේ ස්මාර්ට්ෆෝන් එක දිහාට හැරිලා තියෙනවා. ඉතින් එයාලගේ ලෝකෙම වෙනස් කරන්න මේ තත්පර නවය විප්ලවය ඇත්තටම මොකද්ද? අපි ඒක ගැන හොයලා බලමු. හරි, මේ බලන්න වෙනස. එක පැත්තක තියෙනවා අපි දන්න මෙගා ටෙලිනාට්‍ය. විනාඩි 30කටත් වඩා දිගයි, ටීවී එකටම හදපුවා, කතාව හරිම හිමින් යන්නේ. අනිත් පැත්තේ තියෙනවා ශුද්‍ර නාට්‍ය. තත්පර 9යි, ඒත් උපරිම වේගෙන් කෙලින්ම ෆෝන් එකේ ස්ක්‍රීන් එකට එන්නේ. මේ තමයි පරණ ක්‍රමයයි අලුත් ක්‍රමයයි සටන. නූතන කාර්යබහුල ජීවන රටාවත් එක්ක මේ දෙකෙන් වැඩියෙන්ම ගැලපෙන්නේ මොකද්ද? මේ විප්ලවයේ හදවත තියෙන්නේ විසිත්ත කාමරේ නෙවෙයි, ඒකින් එළියේ. අද තරුණ පරම්පරාවන ටීවී එක ඉස්සරහා ඉන්නවට වඩා බස් එකේ, ට්‍රේන් එකේ යන ගමන් නැත්නම් පොලිමක ඉන්න ගමන් YouTube, TikTok, Facebook Reels වලින් තමයි තමන්ගේ විනෝදාස්වාදය හොයාගන්නේ. මේ සංඛ්‍යාව දිහා පොඩ්ඩක් බලන්න. මිලියන 13.9. ඒ කියන්නේ ශ්‍රී ලංකාවේ කොච්චර විශාල පිරිසක් අන්තර්ජාලයත් එක්ක ජීවත් වෙනවද කියන එක. ඉහළ ස්මාර්ට්ෆෝන් භාවිතයත් එක්ක එකතු වුණාම මේ අලුත් රැල්ලට අවශ්‍ය කරන පරිසරය නියමටම හැදිලා තියෙනවා. හැබැයි හිතන්න එපා මේක ලංකාවට විතරක් ආපු දෙයක් කියලා. නෑ, මේක ඊට වඩා ගොඩක් විශාල දෙයක්. ඩොලර් බිලියන ගාණක් වටින මුළු ලෝකෙම වෙලාගෙන යන දෙවන්ත කර්මාන්තයක්. ඇත්තටම මේ රැල්ල දැනටමත් හරිම නිශ්ශබ්දව ඒත් ක්‍රමානුකූලව අපේ රටත් ආක්‍රමණය කරමින් ඉන්නේ. මේ රැල්ලේ කේන්ද්‍රය තමයි චීනය. හිතන්න 2021දී ඩොලර් මිලියන 500ක් විතරක් වෙලා තිබුණු චීන සුද්‍ර නාට්‍ය වෙළඳපොළ 2024 වෙද්දී ඩොලර් බිලියන 7ක අගයක් දක්වා පුපුරලා ගිහින්. මේකෙන් තේරෙනවා මේකේ වේගය සහ පරිමාණය කොයි වගේද කියලා. එතකොට අනාගතයේ 2030 වෙද්දී මේ ශුද්‍ර නාට්‍ය වෙළඳපොළ ඩොලර් බිලියන 26ක් දක්වා වර්ධනය වෙයි කියලා තමයි බලාපොරොත්තු වෙන්නේ. ඒක අපි දන්න කීයට සාම්ප්‍රදායික මාධ්‍ය ගොඩක් පස්සට දාන දැවැන්ත අගයක්. හරි, ඊළඟට අපි බලමු කොහොමද මේ තත්පර 9ක කෑල්ලක් මිනිස්සුන්ව මෙච්චර ඇදබැද තියාගන්නේ කියලා. මේක නිකම්ම වෙන දෙයක් නෙවෙයි. මේක පිටිපස්සේ තියෙන්නේ හරියටම ගානට හදපු මාරම සූක්ෂම ෆෝමියුලා එකක්. ඉතින් සරලවම කිව්වොත් ක්ෂුද්‍ර නාට්‍යයක් කියන්නේ මොකක්ද? ඒක TikTok වීඩියෝ එකක්, මොබයිල් ගේම් එකක් සහ අපේ පරණ සෝප් ඔපෙරාවක් එකට කලවම් කළා වගේ දෙයක්. කොටස් 60ක් 100ක් විතර තියෙනවා. හැබැයි එක කොටසක් තත්පර 69ත් අතර විතරයි. මේ ඇබ්බැහි කරන සූත්‍රය වැඩ කරන්නේ මෙහෙමයි. පළවෙනියට පටන් ගත්ත ගමන් තත්පර 5ක් යන කලින් බලන කෙනාව කතාව ඇතුළට ඇදලා ගන්නවා. 2 මුල ඉඳන් අගටම තියෙන්නේ හයි වෝල්ටේජ් එකක්. බෝරින් තැන් නෑ. 3 ඉවර වෙන්නේ හොඳම හරියෙන්. එතකොට ඊළම කොටස ක්ලික් නොකර ඉන්න බෑ. මේවා නිර්මාණය කරන්නෙම ස්මාර්ට්ෆෝන් එක බලන්න. ඒකයි උඩේ නම් පහලට වර්ටිකල් විදියට ෂූට් කරන්නේ. නළු නිලියන්ගේ මුහුණු වලටම zoom කරලා පොඩි ස්ක්‍රීන් එකක වුණත් හැම හැඟීමක්ම උපරිමෙන් දැනෙන විදියට තමයි මේවා හදන්නේ. අපි බලමු සල්ලි හොයන විදිහ. Netflix වගේ මාසෙටම ගාණක් යවනවා නෙවෙයි, මෙතන තියෙන්නේ coin system එකක්. ඒ කියන්නේ නොමිලේ කොටස් කීපයක් පෙන්නලා ඊට පස්සේ හැම කොටසක්ම බලන්න ගෙවන්න ඕන. පොඩි ගාණක් වගේ පෙන්නුනට සම්පූර්ණ කතාව ඉවර වෙද්දී බැලුවම මාසික සබ්ස්ක්‍රිප්ෂන් එකට වඩා ගොඩක් වැඩිපුර වියදම් වෙන්න පුරුවන්. මේ මුළු කර්මාන්තයම මිච්ඡර වේගයෙන් ලෝකෙ පුරා යන්නේ එක තාක්ෂණයක් නිසා. ඒ තමයි කෘත්‍රිම බුද්ධිය. නැත්තම් AI. ඇත්තටම කිව්වොත් මේ අලුත් රැල්ලේ නියම අධ්‍යක්ෂක, ලේඛකයා, සංස්කාරක හැමෝම AI තමයි. AI වලට කරන්න පුළුවන් දේවල් ඇහුවම පුදුම හිතෙනවා. හිතන්න එක පොඩි අදහසකින් කොටස් 100ක ස්ක්‍රිප්ට් එකක් ලියනවා. බලන අයගේ ප්‍රතිචාර බලලා ඊළඟට මොනවද වෙන්න ඕන කියලා තීරණය කරනවා. ඒ විතරක් නෙවෙයි, ඕනම භාෂාවකට හඬකවලා ඒකට හරියන්න නළුවන්ගේ තොල් චලනය පවා හදනවා. මේක ඇත්තටම වෙනමම ලෝකයක්. මේ කියමනෙන් මුළු කතාවම සාරාංශ වෙනවා. මේක තවත් සිනමා කලාවක් ගැන දෙයක් නෙමෙයි. මේක මිනිස්සුන්ව ඇදබැද තබා ගැනීමේ විද්‍යාවක් ගැන දෙයක්. ඒ කියන්නේ ලස්සන ෂොට් එකට වඩා වැදගත් වෙන්නේ බලන කෙනාව ඊළඟ තත්පරයට අරගෙන යන එක. හරි. අපි 2030 දිහාට හැරිලා බැලුවොත් චීනය ඩොලර් බිලියන 16.2ක් එක දිගටම ඉහළින්ම එනවා. ඇමරිකාව ඩොලර් බිලියන 3.8යි, ලෝකයේ අනිත් රටවල් එකතු වෙලා ඩොලර් බිලියන 9.5යි. මේ ගෝලීය සංඛ්‍යා ලේඛන දැක්කාම අපේ රටට මේකෙන් ලැබෙන අවස්ථාව මොකක්ද කියන ප්‍රශ්නය નિરાයාසයෙන්ම මතුවෙනවා.
ඔව් එහෙනම් මේ ලෝකේ පුරා යන විප්ලවය අපේ රටේ නිර්මාණකරුවන්ට කොහොමද අවස්ථාවක් කරගන්න පුළුවන් වෙන්නේ? අපි දැන් කතාවේ අවධානය නැවතත් ශ්‍රී ලංකාව පැත්තට හරවමු. මෙන්න තීරණාත්මකම කාරණය. මෙගා නාට්‍යයකට ලොකු සල්ලි, ලොකු ටීම් එකක්, ලොකු කැමරා ඕර. ඒත් ක්ෂුද්‍ර නාට්‍යයකට අඩු වියදමක්, පොඩි කණ්ඩායමක්, හොඳ ස්මාර්ට්ෆෝන් එකක් ඇති. මේකෙන් වෙන්නේ නිර්මාණකරණය හැමෝටම විවෘත වෙන එක. දක්ෂතාවයේ තියෙන ඕනම කෙනෙක්ට දැන් අවස්ථාවක් තියෙනවා. ඉතින් ශ්‍රී ලාංකික නිර්මාණකරුවන්ට මේ වෙළඳ පොලේ සාර්ථක වෙන්න නම් කරන්න ඕන දේවල් ටිකක් තියෙනවා. ලෝකේ ට්‍රෙන්ඩ්ස් අපේ සංස්කෘතියත් එක්ක මිශ්‍ර කරන්න ඕන. අපේම සිංහල දෙමළ වචන පාවිච්චි කරන්න ඕන. අර පරණ හුරු පුරුදු ටෙලිනාට්‍ය කතා වලින් එහාට හිතන්න ඕන. අඩු නිෂ්පාදන වියදම ප්‍රශ්නයක් නෙවෙයි. ඒක වාසියක් කරගන්න ඕන. ඇත්ත ලොකුම අභියෝගය තමයි ඩිජිටල් ගෙවීම. ඒත් ෆ්‍රිමි, ඊසි කෑෂ්, ෆ්ලෑෂ් වගේ මොබයිල් වොලට් සේවා එනවත් එක්ක අර කොයින් ක්‍රමය අපේ රටෙත් ක්‍රියාත්මක වෙන්න වැඩි කාලයක් යන්නා නැහැ. එහෙම වුණොත් නිර්මාණකරුවන්ට Tamanගේ ප්‍රේක්ෂකයන්ගෙන් කෙලින්ම ආදායමක් උපයන්න පාර හැදෙනවා. අවසාන වශයෙන් අපි හැමෝම හිතන්න ඕන ප්‍රශ්නයක් තියෙනවා. ශ්‍රී ලංකාවේ ඊළඟට එන ලොකුම හිට් නාට්‍ය විකාශය වෙන්නේ විසිත්ත කාමරේ තියෙන ටීවී එකේද? එහෙම නැත්නම් අපේ අතේ තියෙන පොඩි ෆෝන් එකේද? පිළිතුර සමහර විට අපි හිතනවටත් වඩා අපිට ළඟින් තියනවා වෙන්න පුළුවන්.